ආයිබෝවන් කුකින් හට්ටල්ගේ YouTube චැනල් එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මං අද මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙනාවේ ජෙලටින් භාවිතා නොකර ලේයර් දෙකකින් රසම රස පුඩින් එකක් හදාගන්න රෙසිපි එකක්. ඉතින් මේ තියෙන්නේ මේ රසමරස පුඩින් එක හදාගන්න අපිට ඕන වෙන දේවල් සීනි මේස හැඳි 4ක්, ඒ වගේම කෝන්ෆ්ලවර් මේස හැඳි 4ක්, තව අපිට ඕන වෙනවා චොකලට් පවුඩර් මේස හැඳි 2ක්. ඒ වගේම පොල් කිරි මිලිලීටර් 500ක්. මුලින්ම මම කරන්නේ මේ පොල් කිරි ටිකට කෝන්ෆ්ලවර් මේස හැඳි 4 එකතු කරලා කෝන්ෆ්ලවර් ටික හොඳටම දී වෙනකන් හැඳි ගා ගන්න එක. කෝන්ෆ්ලවර් ටික කැටි ගැසෙන්නේ නැති වෙන්න හොඳටම මේ විදිහට හැන්දෙන් දී කරගන්න. ඊළඟට මේකට මේ අතරතුරදීම රසායනික ලුණු කුඩු ස්වල්පෙකුත් එකතු කරගන්න ඕනේ. මම අද මේ පුඩින් එක මුලින් සඳහන් කළා වගේ හදාගන්නේ ලේයර්ස් දෙකකට. ඉතින් මේ පොල් කිරි මිලිලීටර් 500 මම මේ මිශ්‍රණය හදාගෙන ඉවරලා මිලිලීටර් 250 කොටස් දෙකකට වෙන් කරගන්නවා. දැන් මේ වෙලාවේදී කෝන්ෆ්ලවර් ටික කැටි කැටි අඩු වෙලා දී වෙලා තියෙන්නේ. දැන් මම මේකට සීනි එකතු කරගන්නවා. සීනි මම එකතු කරගන්නේ මේස හැඳි 4යි. ඔයාලගේ රස අනුව ඔයාලට මේ සීනි එකතු කරගන්න ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. සීනි ටික හොඳටම දී වුණාට පස්සේ අපි ඊළඟට මේ සේරම දේවල් ටික හොඳින් පෙරා ගන්න ඕනේ. මේ විදිහට පෙරා ගත්තට පස්සේ මම මුලින් සඳහන් කළා වගේ මේ ප්‍රමාණය කොටස් දෙකකට බෙදා ගන්නවා. මිලිලීටර් 250 සමාන කොටස් වලට වෙන් කරලා මේ වගේ භාජනයක් ලිපේ තියලා ගින්දර මධ්‍යම ප්‍රමාණය මේ විදිහට දිගටම හැඳගාමින් මේක හදා ගන්න ඕනේ. ඊට පස්සේ මේක සාමාන්‍ය ප්‍රමාණයට රත් වුණාට පස්සේ මම මේකට එකතු කරගන්නවා චොකලට් පවුඩර් මේස හැඳි 2. චොකලට් පවුඩර් ටිකත් එකතු කරලා චොකලට් ටික හොඳට දිය වෙනකන් මේ විදිහට එක දිගට ඔයාලා හැඳි ගා ගන්න. මම ඔයාලට පෙන්නන්නම් මේක ලිප්පෙන් බා ගන්න පදම. දැන් මේ වෙලාවේදී ලිපෙන් බා ගන්නවා. මේක මෙහෙම උඩට උස්සලා බලන්න හැන්දෙන් මේ විදිහට කැඩි කැඩි වැටෙනවා නම් පදම හරි. ඊළඟට මේකට තමයි මම පුඩින් එක හදාගන්නේ. පොල් තෙල් චුට්ටක් පුඩින් එක හදාගන්න භාජනයට දාලා භාජනයේ හැමතැනම පොල් තෙල් ටික මුලින්ම ගා ගන්න ඕනේ. ඊළඟට තමයි මම මේකට හදාගත්ත පළවෙනි ලේයර් එක එකතු කරගන්නේ. මම මේක එහා පැත්ත හරවන්න ඕන හින්දායි මේ විදිහට පොල් තෙල් ටිකක් ගාගන්නේ. ඔයාලට එකපාරම කපලා ගන්න ඒ භාජනයට හදාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම හදාගත්ත පළවෙනි චොකලට් ලේයර් එක අපි පුඩින් එක හදාගන්න භාජනයට මේ විදිහට දාගන්නවා. ඔක්කොම ටික දාගත්තට පස්සේ හැන්දෙන් මේ විදිහට තුනී කරලා චුට්ටක් ටැප් කරගන්න. දැන් මේක නිවෙන්න පැත්තකින් තියලා මම ඊළඟ ලේයර් එක හදාගන්නයි සූදානම් වෙන්නේ. ඉතින් මේ තියෙන්නේ දෙවෙනි ලේයර් එක. ඒකත් ඒ විදිහටම මේ විදිහට ලිපේ තියලා ගින්දර මධ්‍යම ප්‍රමාණය හැඳ ගන්න. මේකට මම චුටි වෙනසක් කරනවා. මම මේකට ෆුඩ් කලරින් එකතු කරගන්නවා. ඔයාලට කැමති නම් වයිට් කලර් එක විදිහටත් මේක ගන්න පුළුවන්. ඉතින් දැන් මේකත් විනාඩි 3-4කට පස්සේ පදම හරි ගියා. දැන් මම මේක කලින් හදාගත්ත එකේ දෙවෙනි ලේයර් එක විදිහට දාගන්නවා. මේ පේනව නේද ඔයාලට? ඒක හොඳට හයි වෙලා තියෙනවා. එක පාටම වක් කරන්න එපා. හැන්දකින් මේ විදිහට ගාන්ට ලේයර් දෙකක් විදිහට ලස්සනට පේන්න බැලන්ස් වෙන්න දාගන්න. එක පාටම රස්නෙන් මේක වක් කරන්න ගියොත් පළවෙනි චොකලට් ලේයර් එක හැරිලා වගේ යන්න බලනවා. ඒ නිසා මේ විදිහට පරිස්සමෙන් හැන්දෙන් දාලා තුනී කරගන්න. දැන් මේක මේ විදිහට ලස්සනට තුනී කරලා තව පාරක් ටැප් කරලා මේක ඔයාලා පැය එකමාරක් විතර ෆ්‍රිජ් එකේ තියලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ පැය එකමාරක් ෆ්‍රිජ් එකේ තියලා මම ගත්ත පුඩින් එක. ඔයාලට පේනවා ඇති හරිම ලේසියෙන් තියෙන භාජනයෙන් පුඩින් එක වෙන් වෙනවා. දැන් මම මේක එහා පැත්ත හරව ගන්නවා. මේ තියෙන්නේ
ලේසියෙන්ම හදාගත්ත ලේයර් දෙකේ රසම රස පුඩින් එක හරිම ලේසි හදාගන්න හරිම රසවත් ඒ වගේම ඔයාලත් මේ රෙසිපි එක try කරලා බලන්න. දැන් ඉතින් මේක තියෙන්නේ පිළිගන්නන්න කලින් මම මේ විදිහට පෙබල්ස් ටිකක් තියලා පුඩින් එක ලස්සන කරගන්න හිතුවා. ඔයාලට පුළුවන් ඩෙසර්ට් එකක් මේ විදිහට සර්ව් කරනකොට සර්ව් කරන්න කලින් මේ විදිහට ලස්සනට සරසලා ඒක සර්ව් කරන්න. ඉතින් මේ විදිහට ලස්සන සරසගත්ත අපේ රසමරස පුඩින් එක මේ වගේ හරිම පහසුවේ කෑලි වලට කපලා ඔයාලට පුඩින් කප් වලට දාලා සංග්‍රහ කරන්න පුළුවන්. හරිම රසයි ඒ වගේම ලේසියෙන්ම මම මුලින් සඳහන් කළා වගේ ජෙලටින් දාන්න නැතුව මේ වගේ චොකලට් පුඩින් එකක් ලේයර් දෙකකට ඔයාලට හදාගෙන රස බලන්න පුළුවන්. ඉතින් ආරාධනා කරනවා මේ රෙසිපි එක try කරලා බලන්න කියලා. try කරලා බලලා ඔයාලගේ අදහස් කමෙන්ට් එකකින් තියන්නත් අමතක කරන්න එපා. වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න අමතක නොකර දිගටම මේ වගේ වීඩියෝ බලන්න අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.